දෙමළ කෙනෙක් විතරක් නෙමෙයි තාත්තා. එහෙනම් සිංහල දුබ ක්‍රිකටර්. නෑ නෑ අපේ කාලයයි මේ කාලයයි හරි වෙනස්. ඒ කියන්නේ මේ ජීවිතයේ කාලවල වෙනස්. ඒ කාලවල අපි සංසන්දනය කරන්න බෑ. ඒ සංසන්දනය කරලා ඒගොල්ලන්ට දොස් කියන්නේ. ඒගොල්ලන්ට ට්‍රයි කරන උඟක් අමාරුවෙන්. නමුත් මේ වෙලාවේ පොඩ්ඩක් අමාරු වෙලා තියෙන්නේ. ඉතින් කවදාරි දවසකට අපිත් එහෙම ට්‍රයි කරලා තමයි අපි ජය ගත්තේ. මේගොල්ලන්ට කාලයක් ලැබෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. දැන් ඉන්න ක්‍රීඩිකයන්ට උදව් කරන්න එහෙම අවස්ථාවක් ලැබුණොත් උදව් කරන්න ඕනේ නැහැ. මොකද හේතුව ඒකට ක්‍රිකට් බෝඩ් එකේ හොඳ කෝචස්ලා ඉන්නවා. ඔක්කොම ඉන්නවනේ. ඉතින් ඒගොල්ලන් බලාගෙන ඒගොල්ලන්ගේ ප්‍රශ්න ටික ඒගොල්ලන් මොනාරි මගෙන් උදව්වක් ඉල්ලුවොත් අනිවාර්යයෙන්ම කරන්න ලෑස්ති. සර් මේ ප්‍රෙඩික්ෂන් එකක් දුන්නොත් වර්ල්ඩ් කප් එක ගැන ප්‍රෙඩික්ෂන් එකක් දෙන්න පුළුවන්ද? ප්‍රෙඩික්ෂන් එකක් දෙන්න බෑ. මොකෝ ගිය අවුරුද්දේ වර්ල්ඩ් කප් එක දැක්කොත් අපි හිතුවා ඔක්කොම නිව්සීලන්ත දිනයි කියලා. ලක් එක ඉංග්ලන්ඩ් පැත්තේ දිනා. ඉතින් ප්‍රෙඩික්ෂන් එක මම හිතුවා ඉංගලන්තේ හොඳට ගායේ. ඊයේ පළවෙනි මැච් එකෙන් බලපුවම ඉතා ලේසියෙන්ම ඉංගලන්තේ පරාජය කරා නිව්සීලන්. ඉතින් ඒකින්ද අන්ප්‍රඩික්ටබල් වර්ල්ඩ් කප් එකක් වෙයි කියලා මම හිතනවා. ඉන්දියාවට මොන වගේ chance එකක් තියෙයිද? ඉන්දියාවට තමයි ලොකු chance එකක් තියෙන්නේ. ඒගොල්ලන්ගේ රටේ ගාන්නේ ඒවා ටීම් එකත් හොඳයි. ඒ වගේම ගොඩක් දේවල් මේ ගොඩක් දේවල් ඒගොල්ලන්ගේ පැත්තට තියෙන්නේ. ක්‍රවුඩ් එකත් ඒගොල්ලන්ගේ පැත්තට ඉන්නේ. එතකොට chance එක වැඩි.